simple past tense මොන form ද negative form negative නම් අකුරු තුනයි ඔච්චරයි වෙන මොකුත් නැහැ අකුරු තුන මතක් කරගන්න ටක් ගාලා not not ඔන්න බලන්න වැටි ඔන්න හැදෙන හැටි බලන්න negative නම් not නේ simple past tense වල නම් ભેදයක් නැති හින්දා එක වචනයක් ගත්තේ මොකද්ද ගත්ත වචනේ past tense in the did මොකද්ද past tense in the did negative නම් not ඔන්න මොකක් හරි තේරෙනවද past tense in the did negative නම් not මොකද්ද මේ ආවේ එහෙනම් did not කෙටි කරොත් didn't දාන්න පුළුවන් ඔන්න වැඩේ එන ටක් ගාලා බලමු විස්තරේ අපි දන්නවා නම් මේ වාක්‍ය වල පිටුම් කරනුයි මොන කාලද සරල අතීත කාල වාක්‍ය වල මොන ස්වරූපයේද මොන ස්වරූපේ නැත්te යන ස්වරූපේ ලිව්වේ නෑ මං ඊ කාර්ක පැද්දේ නෑ රයිට් මං ගියේ නෑ අන්තිට ආවේ නෑ නෙගටිව් I didn't drive a car yesterday මොන ආකාරයෙන්ද ගන්න ඕන මෙන්න විස්තරේ දෙනවා හරි අවබෝධයෙන් බලන්න කිසියම් අතීත කාල වාක්‍යයක මොන ස්වරූපය නැත යන ස්වරූපේ සෑදීමේදී තමයි මේ ආකෘති භාවිතා කරන්නේ මොකද්ද ක්‍රමේ මෙම සරල අතීත කාල වාක්‍ය වල නැත යන ස්වරූපේ සෑදීම සඳහා නෙගටිව් ෆෝම් නම් විශේෂ වචනයක් ගන්න මම හැමදාම කියලා දෙනවා මගේ සෙමිනාර් වලත් ගොඩක් ඔයාලා ඉතින් ඉන්නෝනේ කොහොමද කතා කරන නෙගටිව් නම් අකුරු තුනයි එහෙනම් නෙගටිව් ෆෝම් මොකද්ද වචනේ not negative නම් අකුරු තුනයි not right එතකොට මේ වාක්‍ය මොන වාක්‍යද අතීත කාලය. එතන අතීත කාල වලට එක වචනයක් ගත්ත විශේෂ වචනයක් මතක ඇති. මොකද්ද වචනේ අතීත කාල නම් did. අතීත කාල නම් did. අතීත කාල නම් did negative නම් not. අතීත කාල negative නම් not. මොකද්ද එහෙනම් ඉන්නේ did not. අතීත කාල වාක්‍යල අපි දන්නෝ ඒක වචන සහ මොන වචනද බහු වචන කියලා විකාරයක් ඇත්තේ නැහැ. එහෙම ભેදයක් ඇත්තේ නැහැ. එන very simple. මොකක්ද එහෙනම් එක වචනයයි තියෙන්නේ. එහෙනම් නැත යන ස්වරූපය හදන්නේ මොකද්ද? did නේ දෙකටම. did වලට not එකතු කරා. මොකද්ද සම්පූර්ණ වචනේ? did not කියලා වචනේ තමයි මේ කොටසට අල්ලගන්න. එච්චරයි. අමාරුද? did කියන කාරණා දැන් අපි අල්ලගත්තා. not කියන එක අකුරු තුනයි. ඔන්න ඔය දෙක අල්ලගත්තා නම් වචන දෙකයි තියෙන්නේ මේ පාඩමට. ඒයි අමාරුද? වචන දෙකක් අමාරුද? අමාරු නෑ. right? did not කෙටි කරන්න පුළුවන් ඕන did not කොහොමද? didn't හරි. ඔන්න වැඩේ. did not දානෝනේ. did not දාන්න did not කියන එක දාන්න පුළුවන්. අපි දාන්නේ කොහෙටද? did not දැම්මට පස්සේ දාන verb verb එක මොන ස්වරූපෙන්ද තියෙන්න ඕන. අන්න ওই කාරණා ටික පොඩ්ඩක් බලමු. right. අර වගේම තමයි. කිසියම් අතීත කාල වාක්‍යයක අහගන්න. කිසියම් අතීත කාල වාක්‍යයක නැත යන ස්වරූපයේ සාදනුවේ කොහොමද? did not දාලානේ. did not දාන්නේ කොහෙටද? after the subject. subject එක පිටිපස්සට. එහෙනම් දාන්නේ එම වාක්‍යයේ ඇති කතෘ කියන subject එකට කොහෙන්ද? after the subject. subject එකට පිටුපසින් අපි දාන මොකද්ද? did not. right? යන පදේ භාවිතා කරන්න පුළුවන්. right? යොදලා ඊට පස්සේ එම් වාක්‍යයේ තියෙන verb එක අනිවාර්යයෙන්ම මොන ස්වරූපෙන්ද තියන්න වෙන්නේ? මේකේ did ඉන්නවද නැද්ද? මේකේ did ඉන්නෝ. අනිවාර්යයෙන්ම verb එක මොන ස්වරූපෙන්ද තියන්න වෙන්නේ නම් infinitive අංක එකෙන්. ඇයි verb එක negative එකේ verb එක අතීත කාලය කියලා infinitive නැතු අංක දෙකෙන් දාන්න බැරි ඇයි? දාන්න බැරි කවුද ලොක්කා? පෙන්නලා ඉවරයි. did වලින් past tense පෙන්නලා ඉවරයි. එහෙනම් කවුද ලොක්කා? did ලොක්කා. එයා ඉන්නකොට අනිත් ඒවා අපි සලකා බලන්නේ නෑ. සලකා බලන්නේ නෑ. බලමුද? හරි. එහෙනම් subject එකට පිටිපස්සෙන් did not දැම්ම verb එක infinitive කරා දැම්ම ඩොග් ගාලා හැදුවා වාක්‍ය. very simple. this is the method. වෙන මොකක්වත් නේ වැල්වට අරන් ඕනේ නෑ. මෙන්න වැඩි. right. ඒක තමයි මොනවාද negative form එකේ නැත්තම් negative වාක්‍ය හදන සම්පූර්ණ totally format එක. right. you have to identify the format. වැඩි අල්ලගන්න. මොකද්ද ක්‍රමී අල්ලගන්න වැඩි අල්ලගන්න. හරිද? right. okay. ඊයේ මාත් එක ගැම්මට වැඩ ටික කරන්න. හරි. දැන් මෙන්න මෙතන මෙහෙමයි කියන්නේ කතාව. කොහොමද කියන්නේ? format එකෙන් තමයි විස්තරේ පෙන්නන්නේ. හරි. දැම්ම subject එක මුලින්.
did not දානවා කිව්වේ subject එක පිටිපස්සට. හරිනේ මෙන්න මුලින් subject එක ඉන්නවා. හරිනේ. දැන් අපි කිව්වේ subject එක පිටිපස්සට එකතු කරනවා කිව්ව මොකද්ද? did not did not දාන්න ඕන නැත්නම් didn't කියන එක දාන්න ඕන කෙටි කරලා subject එක එකතු කරා did not. මේ දාලා තියෙන did not right. ඊට පස්සේ දාන verb එක මොන verb එකද කිව්වේ අංක? අංක එකේ කියන verb එකේ සම්පූර්ණ infinitive ප්‍රධාන්‍ය අංක එකේ verb එක. අවසානයේ ඉතින් මේ negative form එකේ question mark දාන්නේ නැහැ නේ. මොකද්ද? නිකම්ම full stop එකක් තමයි තියන්න වෙන්නේ අන්තිමට right. ඒ ප්‍රශ්නාර්ථ ලකුණක් අවශ්‍ය වෙන්නේ නැහැ සාමාන්‍ය වාක්‍ය. එහෙනම් කොහොමද dog ගාලා මුලින් ගත්ත subject එක right ඊට පස්සේ ගත්ත එතෙන්ට මොකද did not කරා මෙතනින් ගත්තා ගැලපෙන verb එකක් දැම්ම වාක්‍ය හැදුවා very simple ඔන්න හොඳේ දැන් මෙහෙම කිව්ව දැන් කවුරු හරි ඇහුවා මෙහෙම නේ ඊවා සරුංගලයක් හැදුවද මම කිව්වා නෑ මම ඊයේ සරුංගලේ හැදුවේ නෑ කොහොමද කියන I කියන හැදුවේ නෑ I didn't make a kite. I didn't make a kite yesterday. I didn't make a kite yesterday right ඔයා ඊයේ කේක් කෑල්ලක් කෑවද නෑ නෑ මං ඊයේ කේක් කෑල්ලක් කෑවේ නෑ කොහොමද I didn't eat a cake yesterday. a piece of cake yesterday I didn't eat a piece of cake yesterday right කවුරු හරි වාගෙන් ඇවිල්ලා අහනවා මොකක්ද අහන්නේ ඔයා ඊයේ පන්සලට ගියාද ඔයා කියනවා නෑ මම පන්සලට ගියේ නෑනේ කොහොමද I didn't go to the temple yesterday. ඕකට went කියලා දාමුත් හරියනවද didn't went කියලා දාන්න පුළුවන් went දාන්න බෑ කවුද ලොක්කා did ඉන්නව මේකේ did not did not ඉන්න හින්දා දාන්න බෑ වාක්‍ය හදනවා කියන මහ ලොකු දෙයක්ද මේ බහුවචනක් තියෙනවා ඒක වචනක් තියෙනවා මේ ටික විතරනේ තව ඕනම නමක් දාන්නත් පුළුවන් ඒ කියන්නේ මොකද කමල් ඊයේ ක්‍රිකට් සෙල්ලම් කරේ නෑ දැන් කමල් නෑනේ මෙතන කමල් කියන්නේ කවුද හී වෙනුවට කමල් දැම්ම වෙන මොකක්වත් නෙවෙයි ඒක වචනයි එහෙනම් කමල් ක්‍රිකට් සෙල්ලම් කරේ නෑ එහෙනම් didn't මොනවාද Kamal didn't play cricket yesterday. right පැහැදිලිද ඔය ආකාරයෙන් වාක්‍ය හදන්න පුළුවන් අපි මෙහෙම කියන මොනවාද right අපි right මොකද්ද කිව්වේ අපි මෙහෙම මොකක් හරි ගමු අපි ඊයේ මොනවා හරි ටිකක් නේ මිලදී ගත්තේ නේ අපි කිව්වොත් එළවලු මිලදී ගත්තද ගත්තේ නෑ අපි වෙලවලු ටික මිලදී ගත්තේ නෑ බලන්න We didn't buy vegetable yesterday. we didn't buy some vegetables yesterday ඔය ආකාරයෙන් වාක්‍ය හදන්න පුළුවන් අපි කියන මෙහෙම නේ කොහොමද ඔහු ඊයේ පන්තියට ආවේ නෑනේ ඔහු එන කොහොමද he ආවේ නෑ didn't come එහෙනම් he did not come to the classroom yesterday මේ verb විතරද දාන්නේ මේ ටික විතරන්නේ තව ඕන තරම් verb දාන්න පුළුවන් verb ඕන තරම් අපි කලින් කතා බහ කරා ඔයාලා බලන්න අපේ සෙමින එකේ ඉරිද වෙන මුලින් කතා බහ කරා ඒක තාමත් තියෙන ඒ කොටස් එහෙම නේ ඔයාලා වීඩියෝස් ඒවල ඇති WhatsApp වලට බලන්න චෙක් කරලා බලන්න නැවත බලන්න right අපි ගොඩාක් වැදගත් කාරණා ගොඩාක් කතා බහ කරගෙන step by step තමයි මේ ගමන යන්නේ ඉතින් මෙන්න මේකයි විස්තරي හරි අවබෝධයෙන් බලන්න ඕන සටහන මොකක්ද කියලා right මේ ක්‍රමයට අනුව අපිට ඕන තරම් වාක්‍ය හදන්න පුළුවන් pattern එක තමයි system එක තමයි අල්ල ගන්න ඕන මොකද වාක්‍ය හදන format එක ඔයාට අල්ලගත්තොත් සම්පූර්ණයෙන් හරිම සරලයි මොකද්ද කරන්න තියෙන්නේ format එක අල්ලගත්තොත් වාක්‍ය ඕන තරම් හදන්න English Way Academy අතිවිශේෂ ඔන්ලයින් පාඨමාලාව මෙහෙවීම රුවන්වැලි විශ්වවිද්‍යාලයේ ඉංග්‍රීසි උපාධාරී ප්‍රවීණ දේශක Asanka Gurusinghe භාෂා සෙසුන්ට රැකියා නියුතු රැකියා අපේක්ෂිත උපාධි අපේක්ෂිත හෝ ඉංග්‍රීසි අවශ්‍ය ඕනෑම අයෙකුට දැන් අපගේ සුපිරි ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාස් සමග සම්බන්ධ විය හැකියි. නොමිලේ ලියාපදිංචි වීම සඳහා ඔබගේ නම සහ ලිපිනය 07164 WhatsApp හරහා එවන්න. ලියාපදිංචි සහ මුල් මාසයේ සම්පූර්ණයෙන්ම නොමිලේ. English Way Academy Asanka Gurusinghe